අද අපි කරන්න හදන්නේ කොහොමද ෆයිල් අප්ලෝඩ් වල්නරබිලිටි එකක් කරහා එක්ස්ප්ලොයිටේෂන් එක කරන්නේ කියලා. ඒ කියන්නේ හැක් කරන්නේ කියලා. So, what's up boys and girls, how are we doing? Coming to welcome you all to the cybersecurity session with A.S.K.VENOM. මේ ටයිප් එකේ vulnerability එකක් අපිට define කරන්න පුළුවන් simple type vulnerability එකක් කියලා. ඒ මොකද කියලා කිව්වොත් මේ සිස්ටම් එකකින් අපිට allow කරලා තියෙනවා ඕනම දෙයක් අප්ලෝඩ් කරන්න පුළුවන් විදියට. උදාහරණයක් කිව්වොත් ඒ සිස්ටම් එකේ PHP දන්නවනම් ඔයාලට පුළුවන් PHP shell එකක් එහෙමත් නැත්නම් backdoor එකක් පාවිච්චි කරලා මේ සිස්ටම් එක access කරන්න. ඒ කියන්නේ සිස්ටම් එකේ control එක ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ සිස්ටම් එක Python වගේ දන්නවනම් එහෙමත් නැත්නම් වෙන language එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් Python shell එකක් එහෙමත් නැත්නම් Python script එකක් පාවිච්චි කරලා හරි එහෙමත් නැත්නම් අපි කියමු Ruby කියලා Ruby script එකක් පාවිච්චි කරලා හරි මේ සිස්ටම් එකේ control එක ගන්න. ඒ කියන්නේ access එක ගන්න. උදාහරණයක් කිව්වොත් අපිට පුළුවන් weebly පාවිච්චි කරලා backdoor එකක් හදාගන්න. අපි දැන් බලමු මොකක්ද මේ weebly කියන tool එක කියලා. ඉතින් මේ weebly කියන tool එකට පුළුවන් PHP shell එකක් generate කරලා ඒ system එකේ මතෙන් ඒ computer එකේ වෙන්න පුළුවන් server එකේ වෙන්න පුළුවන් access එක ගන්න පුළුවන් විදිහට හදාගන්න PHP through. අපි දැන් යමු අපේ DVWA එකට. ඉතින් මේක ඇත්තටම කිව්වොත් vulnerable web app එකක්. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් penetration testing වලට. ඉතින් මේක හදාගන්න විදිය මම ඊළඟ වීඩියෝ එකේදී කියන්නම් DVWA එක හදාගන්නේ කොහොමද කියන එක ගැන. සරලව කිව්වොත් මේ DVWA කියලා කියන්නේ ඔයාලට hacking වලට පාවිච්චි කරන්න පුළුවන් test lab එකක්. මුලින්ම තවත් දෙයක් කියන්න ඕන. ඔයාලා system එකක් hack කරන්න වෙන්න පුළුවන්, web application එකක් hack කරන්න වෙන්න පුළුවන්, website එකක් වෙන්න පුළුවන්. ඔයාලා මොනවා කරත් මුලින්ම ඔයාලා කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මුලින්ම tools අනම්මනම් පාවිච්චි කරන්න හදන්න එපා. මුලින්ම කරන්න ඕන දේ තමයි මේ සිස්ටම් එක මොකක්ද කියලා අඳුරගෙන තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඉන්ෆෝමේෂන් ඔයාලා ගෙදර කරගන්න ඕන. දැන් අපි මේ වෙබ්සයිට් එකේ හැම දෙයක්ම සර්ච් කරයි කියලා හිතලා අපි යමු අපි අප්ලෝඩ් කියන සෙක්ෂන් එකට. ඉතින් මේ අප්ලෝඩ් කියන සෙක්ෂන් එකේ තියෙන අපිට ෆයිල් එකක් ඒකට අප්ලෝඩ් කරන්න පුළුවන්. දැන් සෝෂල් මීඩියා ගත්තොත් අපිට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේ තමයි. දැන් අපිට මේ වෙබ්සයිට් එකේ පේනවා choose an image to upload. ඒ කියන්නේ අපිට වෙබ්සයිට් එකට ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න choose කරගන්නලු. ඒ වගේම මෙතන යටින් තියෙනවා browse කියලා එකක්. ඒක අපිට ක්ලික් කරලා ඉමේජ් එකක් තෝරගන්න පුළුවන්. දැන් අපි බලමු මෙතන මුලින්ම ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් අප්ලෝඩ් කරන්න අපි මෙතන browse කියන බටන් එක ක්ලික් කරනවා. දැන් ඔන්න මෙතන ඕපන් වෙලා තිනවා අපිට ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන් තැනක්. දැන් මම කරන්න දන්නේ ඉමේජ් එකක් සිලෙක්ට් කරලා ඒක ඕපන් කරගන්න. දැන් මම මෙතන කායක ඉමේජ් එකක් තියෙනවා මම ඒක ඕපන් කරගත්තා. ඊට පස්සේ මෙතන අප්ලෝඩ් කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරපු ගමන් ඔයාලට පේනවා successfully upload කියලා. මෙන්න මෙතන successfully upload කියලා රතු පාටින් පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ අප්ලෝඩ් වෙලයි කියලා කියන එක තමයි දැන් මෙතන මේ පෙන්නලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට ෆයිල් path එකක් පෙන්නලා තියෙනවා මෙතන hackable uploads image.jpg කියලා. දැන් අපි බලමු මේ අපි අප්ලෝඩ් කරපු ඉමේජ් එක මේ කායක ඉමේජ් එක ඇත්තටම මේ සර්වර් එකට අප්ලෝඩ් වෙලා තියෙනවද කියලා. ඉතින් ඒකට දැන් අපි මෙතන ඔයාලට පේනවා URL එකේ තියෙනවා vulnerabilities and upload කියලා. මම ඒක අයින් කරලා මෙන්න මෙතන තියෙන ෆයිල් path එක මම එතෙන්ට දෙනවා. දැන් අපි මෙතන මේ path එක copy කරගෙන අපි යනවා අපි අලුත් tab එකකට tab එකේ මෙතන මේක paste කරනවා. paste කරලා enter කරාට පස්සේ අපි අප්ලෝඩ් කරපු image එක දැන් අපිට මෙතන පේනවා. ඒ කියන්නේ server එකට image එක අප්ලෝඩ් වෙලා තියෙනවා. දැන් අර අපි අප්ලෝඩ් කරපු image එක successfully අප්ලෝඩ් වුණානේ. දැන් අපි බලන්න හදන්නේ මේ විදිහටම PHP ෆයිල් එකක් මේ site එකට අපිට අප්ලෝඩ් කරන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් ඒක කරන්න මම weebly කියන tool එක පාවිච්චි කරන්න හදන්නේ. ඒකෙන් අපිට පුළුවන් payload එකක් එහෙම නැත්නම් shell එකක් create කරන්න. ඒ වගේම තව දෙයක් කියන්න මම මේ weebly කියන tool එක පාවිච්චි කරන්නේ Kali Linux එකේ. ඉතින් මම ඔයාලට මේ weebly tool එක කොහොමද install කරන්නේ එහෙම නැත්නම් configuration කරගන්නේ කියලා ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. ඒ කියන්නේ part 2 එකේ ඒක නිසා අපි subscribe කරලා like කරලා share කරලා තියාගන්න. දැන් අපිට තියෙන මෙතනට weebly කියලා type කරලා මේ type කරන දේවල් හරියටම type කරන්න. ඊට පස්සේ අපි generate කියලා type කරගන්නවා එතෙන්ටම. මොකද දැන් අපි මෙතන කරන්නේ payload එකක් generate කරගන්න එක. එහෙමත් නැත්නම් shell එකක් generate කරගන්න එක. ඊට පස්සේ දැන් මම මෙතන password එකක් type කරගන්නවා. password එකක් type කරගත්තේ අපිට විතරක් මේ website එකට access එක ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපිට විතරක් control එක ගන්න පුළුවන් වෙන තමයි මේ password එක type කරගත්තේ. ඊට පස්සේ මම මෙතන file path එකක් දෙනවා. මේ PHP shell එක කොහෙද store වෙන්න ඕන කියලා කියන්නේ. ඉතින් root shell.php මෙතන තමයි මේ ෆයිල් එක ස්ටෝර් වෙන්න ඕන. අපි දැන් පොඩ්ඩක් මුලින්ම බලමු මේ weebly කියලා කියන ප්‍රෝග්‍රෑම් එකේ නම මේ generate කියලා කියන්නේ shell එකක් generate කරන්නයි කියන එක. මේ password එකෙන් කියන්නේ අපිට විතරක් authenticate වෙන්නයි කියලා. ඊට පස්සේ තියෙන්නේ කොහෙද ස්ටෝර් වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ දැන් ඔයාලට මෙතන පේනවා generated backdoor with password කියලා. දැන් අපි මේ ෆයිල් එක කොහෙද තියෙන්නේ කියලා බලමු. pwd කියලා ගෙවුවා root එකට ගියා. ඊට පස්සේ ls කියලා ගෙවුවා. අපිට මේ list කරා ඒ තියෙන ෆයිල්ස් මොනවද කියලා ඇතුලේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඒක තියෙනවයි කියලා shell.php කියලා. ඊළඟට කරන් තියෙන අපිට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒ ෆයිල් එක අප්ලෝඩ් කරන්න බලමු. ඒ කියන්නේ shell.php එක අප්ලෝඩ් කරන්න බලමු. දැන් මම මෙතෙන්ට ගියා shell.php කියලා තියෙනවා. ඒක ඕපන් කරා. ඊට පස්සේ මෙතන අප්ලෝඩ් කියන එක ක්ලික් කරා.
ඔයාලට මෙතන පේනවා file successfully uploaded කියලා shell.php. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකේ ෆයිල් අප්ලෝඩ් වල්නරබිලිටි එකක් තියෙනවා. මොකද අපිට ඕනම දෙයක් අප්ලෝඩ් කරන්න අවසර දීලා තියෙන නිසා. අපි අර කායගේ ඉමේජ් එක අප්ලෝඩ් වෙලාද කියලා හරියටම බැලුවේ. ඒ විදිහටම දැන් අපි බලමු ආයෙ පාරක් මේ ෆයිල් එකත් මේ ෂෙල් එකත් අප්ලෝඩ් වෙලා තියෙනවද කියලා මේ වෙබ් සර්වර් එක ඇතුලේ. එතන URL එකට ගියා. ඊට පස්සේ මේ image.jpg කියන එක අපි අයින් කරලා දාන්න ඕන. ඊට පස්සේ අපි මෙතන ටයිප් කරමු shell.php කියලා. ඊට පස්සේ එන්ටර් කරන්න. දැන් ඔයාලට පේනවා මෙතන blank page එකක්. හැබැයි අපිට පෙන්වන්නේ නැහැ 404 error එකක්වත් මොනවත් error එකක් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ ෆයිල් එක හරියට අප්ලෝඩ් වෙලා තියෙනවා. දැන් අපි යමු අපේ VVLI එකට ඒ සයිට් එකේ ඇක්සස් එක ගන්න. දැන් අපිට තියෙන අපේ ෂෙල් එකට කනෙක්ට් වෙන්න. ඉතින් අපි මුලින්ම VVLI කියලා ටයිප් කරගන්නවා. ඊළඟට URL එක අපි එතනින් කොපි කරගෙන මෙතනට පේස්ට් කරලා ඊළඟට අපි ටයිප් කරගන්න ඕන අපේ පාස්වර්ඩ් එක. මම කලින් ගහගත්ත පාස්වර්ඩ් එක තියෙනවනේ. ඒ පාස්වර්ඩ් එක අපි මෙතන ටයිප් කරගන්න ඕන 1 2 3 4 5 6 කියලා තමයි පාස්වර්ඩ් එක දීලා තිබ්බේ. මේ කමාන්ඩ්ස් හැම එකක්ම හරියට ටයිප් කරන්න මතක තියාගන්න. ඉතින් මුලින්ම තියෙන්නේ VVLI ඒ කියන්නේ tool එකේ නම, ඊට පස්සේ URL එක, ඊළඟට password එක. මේ දේවල් හරියටම ටයිප් වෙන්න ඕන. ඊළඟට එන්ටර් කරන්න. ඔන්න දැන් ඔයාලට පේනවා අපි VVLI through shell එකක් හදාගත්තා. ඒ shell එක අපි අප්ලෝඩ් කරා ඒ සයිට් එකට. දැන් අපි ඒ shell එකට කනෙක්ට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි ඒ සයිට් එකේ කන්ට්‍රෝල් එක දැන් අරගෙන තියෙන්නේ. සරලවම කිව්වොත් එහෙම දැන් අපි මේ සයිට් එක හැක් කරලා තියෙන්නේ. දැන් අපිට මෙතන ඕනම Linux command එක run කරලා මේ target computer එකේ මත දැන් target system එක control කරන්න පුළුවන්. මම දැන් type කරේ pwd කියලා. දැන් ඔයාලට මෙතන පේනවා hackable uploads කියන එක ඇතුලේ තමයි අපි ඉන්නේ. මම දැන් මෙතන id කියලා type කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා user id එක www data කියලා. දැන් අපි ඊළඟ command එක බලමු uname space එකක් dash එකක් a. මේ command එකෙන් කරන්නේ අපි access කරපු server එක අපිට අවශ්‍ය server එකද කියලා confirm කරගන්න එක. දැන් අපිට මෙතන Linux Metasploitable server කියලා පෙන්නලා තිනවා. ඒ කියන්නේ අපි හරි server එකට access කරලා තිනවා, හරි system එකට access කරලා තියෙනවා. දැන් අපිට පුළුවන් මේ system එක list කරන්න, ඇතුලේ තියෙන මොනවද කියලා බලන්න පුළුවන්, navigate කරන්න පුළුවන්. අපිට ඕනම Linux command එකක් දැන් මෙතන ඉඳලා run කරන්න පුළුවන්. ඒ වගේම මේ VVLI tool එක අපිට තවත් options දීලා තිනවා, තවත් features දීලා තියෙනවා. ඒ දේවල් බලා ගන්න අපිට කරන්න තියෙන්නේ පොඩි දෙයක්, simple දෙයක්. help කියලා type කරලා enter කරන්න. ඔයාලට මේ VVLI tool එකෙන් කරන්න පුළුවන් දේවල් හැම දෙයක්ම මෙයා පෙන්නනවා. ඉතින් දැන් අපිට පුළුවන් privileges උනත් වෙනස් කරන්න. ඒ කියන්නේ admin ලගේ access වෙනස් කරන්න පුළුවන්, members ලගේ access එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් උනත් කරන්න පුළුවන් දැන් අපිට. ඒ වගේම අපිට SQL queries උනත් execute කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතන ඉඳලා තවත් හුඟක් දේවල් කරන්න පුළුවන්. කෙටියෙන්ම කිව්වොත් අපිට full access එක තියෙනවා. තවත් කෙටියෙන් කිව්වොත් අපි මේ website එක දැන් hack කරලා තියෙන්නේ. දැන් ඔයාලට තේරෙනවා මේ ෆයිල් අප්ලෝඩ් වල්නරබිලිටි එකක් කරා අපි කොහොමද මේ සිස්ටම් එකේ එහෙමත් නැත්නම් ඒ සර්වර් එකේ එහෙමත් නැත්නම් ඒ වෙබ්සයිට් එක හැක් කරේ කියලා. ඉතින් ඒ කියන්නේ එක්ස්ප්ලොයිට් කරේ කියලා. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා අපිටත් සපෝට් එකක් දෙන්න. මොනවාරි ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ඔයාලට අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන් Instagram වලින්, TikTok වලින්, Facebook වලින්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් stay safe and peace out.